ඉතින් ගයිස් අද ඉන්නේ කොළඹ මෝටර් ෂෝස් 2026 එක්සිබිෂන් එකේ. ඒක ඉතින් ඔයාලට පේනවා මේ පැත්තෙන් ඇවටාර් ඒ එවොලූෂන් ඔටෝස්ලා කරන මේ ඇවටාර් වෙහිකල් එකක් තියෙනවා. ඉතින් මම මේක ගැන වෙනම මේවා ගැන වෙනම රිවිව්ස් ගේන්නම් ඔයාලට ඉස්සරහට. ඉතින් ඒ එක්කම මට හම්බුණා අපිට ගොඩක් ප්‍රශ්න තියෙන තැනක් තමයි වෙහිකල් එකක් කැඩුනම් මොන හරි දෙයක් වුණාම ඒ එකට අපි කොහොමද ටූල්ස් හොයාගන්නේ කියන එක. ඉතින් ඒකට හොඳම තැනක් අපිට සෙට් වුණා මේ මෙතන එක්සිබිෂන් එකේ තියෙනවා. ඉතින් එන්න අපි ඒකේ ඉන්නවා මිස්ටර් රිස්වාන්. රිස්වාන් එක්ක අපි කතා කරමු. මොනවද මේ තියෙන අයිටම්ස් ටික කියලා. මාර ගොඩක් ලොකු ස්ටෝල් එකක් පේන විදියට. ඉතින් අපි කතා කරමු මිස්ටර් රිස්වාන් කොහොමද මොනවද මේ ප්‍රොඩක්ට් එක සහ මට ඒ ගැන පොඩි විස්තරයක් කියන්නකෝ බලන්න. ඇත්තටම මේ තියෙන්නේ ටොප් ටූල් කියන ටූල් එක. ටොප් ටූල් ගෙන්නලා බෙදාගන්නේ ලංකාවේ TPL කියන ආයතනය. ඉතින් ඇත්තටම අපි වසර 80ක් පරණ ආයතනයක් ව්‍යාපාරික ක්ෂේත්‍රයේ. ඉතින් මේ ටොප් ටූල් කියන ටූල් එක තායිවාන් නිෂ්පාදිත ටූල් එකක්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් නවීන පන්ටේ වාහන, ඒ වගේම ගොඩාක් වාහන රේන්ජ් එකක් මෙතන තියෙනවා. ඉතින් ඒ වාහන ගත්තම ඊට පැරලල්ව අපිට ඕන වෙන දෙයක් තමයි මේ ටූල්ස් කියන එක. EV vehicles EV තියෙනවා. vehicles වෙන්න පුළුවන්, පරණ vehicles වෙන්න පුළුවන්, යුරෝපියන් vehicles වෙන්න පුළුවන්, ජපනීස් vehicle වෙන්න පුළුවන්. ඉතින් හැම vehicle එකටම අවශ්‍ය ටූල්ස් අපි ගාව මෙතන තියෙනවා. විශේෂයෙන් ටොප් ටූල් වල තියෙන ටූල්ස් 8000කට වඩා ලොකු රේන්ජ් එකක්. ඒකෙන් අපි මෙතන සිලෙක්ට් කරලා දාලා තියෙන ඔටෝමොබයිල් වෙහිකල්ස්, ඒ කියන්නේ ඔටෝ ටූල්ස් රේන්ජ් එක තමයි අපි මෙතන දාලා තියෙන්නේ. ඉතින් මෙතන වාහන බලන්න එන ගරාජ් එකක් කරන, ඒ වගේම සර්විස් සෙන්ටර් එකක් කරන ඕනම කෙනෙක්ට අවශ්‍ය ටූල්ස් මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි අද ලොන්ච් කරා ගරාජ් කියලා කන්සෙප්ට් එකක්, TBL garage කියලා. සාමාන්‍යයෙන් ගරාජ් එකකට අවශ්‍ය ඕනම ඉක්විප්මන්ට් එකක්. ජැක් එකක් වෙන්න පුළුවන්, ඒ වගේම කම්ප්‍රෙසර් එකක් වෙන්න පුළුවන්, ටයර් චේන්ජර් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට එකම තැනකින් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි විශේෂ වට්ටම් ලබා දෙනවා මෙතෙන්දී. විශේෂයෙන් වට්ටම් කාඩ් පතක් ලබා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ කාඩ් පතක් අරගෙන මාසයක් ඇතුළත අපේ ෂෝරූම් වලින් පර්චේස් කරන විදියට තමයි අපි ඒක දෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒකත් එන්ජොයි කරන ගමන් අපේ තව ගේම්ස් තියෙනවා, රැෆල් ඩ්‍රෝස් තියෙනවා. ඒවටත් සම්බන්ධ වෙන්න පුළුවන්. අද හෙට සහ අනිද්දා දවස් තුනේ. සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ අර දේ වැදගත් නෑ. මොකද අර අපි කිය ඒ කියන්නේ අපිට දෙනවා කාඩ් එකක්. ඒ කාඩ් එකට තව මාසයක් ඇතුළත අපිට බඩු ගන්න පුළුවන්. නැත්තම් හැමෝම හිතන්නේ මේ එක්සිබිෂන් එකේ දවස් තුන විතරයි කියලා. හැබැයි මේක අපිට තව දවස් 30ක් තියෙනවා. දවස් 28ක් විතර තියෙනවා. සමහර වෙලාවට අපි එක්සිබිෂන් එක බලන්න ආවම හුඟක් දෙනා ඒ වෙලේ බලලා තමයි පස්සේ ගන්න තමයි එන්නේ. ඉතින් අපි ඒ අවස්ථාව ලබා දෙනවා. මොකද ඒකෙන් ඔයාට එකපාරක් නෙවෙයි ඒ මාසයක් ඇතුළත ඕනම අවස්ථාවක පර්චේස් කරන්න පුළුවන් අපේ ෂෝරූම් හරහා. ඒ ඩිස්කවුන්ට් එක වැලිඩ් වෙනවා මාසෙක. මාසෙක. එතකොට ඒක අයිලන්ඩ් වයිඩ් තියෙන අපේ ෂෝරූම්ස් වලින් පුළුවන්. ගන්න TBL පුළුවන්. ෂෝරූම්ස් වලින් ගන්න DBL showrooms වලින් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මං දැක්ක මේ ඉලෙක්ට්‍රොනික් ටූල් කිට් එකක් තියෙනවා. ඒ කියන්නේ electrical high voltage tool kit එකක්. ඉතින් මේකත් මේ හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ ගොඩක් ඉලෙක්ට්‍රීෂියන්ස්ලට ඒ වගේ 3 phase wiring ඒ වගේ දැන් EV vehicles වලට එන tools වලට EV vehicles වලට වගේම මේක ඇත්තටම ඉලෙක්ට්‍රොනික් ඉලෙක්ට්‍රිකල් වැඩ කරන කට්ටියට පාවිච්චි කරන්න පුළුවන්. 1000 watts insulate කරලා තියෙනවා. ඉතින් 100% guaranteed ඒ වගේම සර්ටිෆයිඩ් කරපු ටූල් එකක්. බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් මේකේ ටූල් කිට් එකක්ම තියෙනවා. සාමාන්‍ය ස්ක්‍රූ ඩ්‍රයිවර් එක අඳුරක් විතරක් නෙවෙයි සම්පූර්ණ කිට් එකක්ම තියෙනවා පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ මම මේ ෆීලර් එක මගේ සබ්ජෙක්ට් එක ඉලෙක්ට්‍රිකල්. ඉතින් ඒක හින්දා මේ ෆීලර්ස් එහෙම හරි අඩුයි හොයාගන්න ලංකාවේ. අඩුයි ඇත්තටම. පිට රට දැක්ක මේක කෙලින්ම අපිට වයර් එක සේෆ්ටි එක මේ රබර් එක රිමූව් කරන් තියෙන ෆීලර් එක. ඉතින් ඒවා ඒ ඒ වගේම මේ රැචට්ස් පවා රැචට්ස් එක නේනවා. ඉන්සුලේටඩ් මේ හයි වෝල්ටේජ් වලට හයි වෝල්ටේජ් වලට ත්‍රී ෆේස් වලට ගන්න රැචට්ස් මේවා තියෙන්නේ. මේ යුනිට්ස් මේවා ඔක්කොම 1000 watt isolate කරලා තියෙන. ඉතින් අපිට බය නැතුව සේෆ්ටිව වැඩක් කරන්න පුළුවන්. ඒ කියන්නේ පවර් එක තියෙද්දි. ඇත්තටම ත්‍රී ෆේස් කරනවා මේ ඉලෙක්ට්‍රිකල් සබ්ජෙක්ට් එකේ ඉන්න කට්ටිය දන්නවා මේ කොච්චර වටිනවද කියන එක. විශේෂම දේ තමයි ටොප් ටූල් අපි ලබා දෙන්නේ වසරක වගකීමක් සහිතව. සාමාන්‍යයෙන් ටූල්ස් වලට කවුරුවත් වොරන්ටි දෙන්නේ නෑ. වොරන්ටි දෙන්නේ නෑ ටූල්ස් වලට. ඉතින් අපි DBL එකේ වොරන්ටි එකක් දෙනවා. වොරන්ටි එකකුත් එක්ක ගන්න පුළුවන්. ඒ වගේම ඩිස්කවුන්ට් හම්බ වෙනවා. ඉතින් ඩිස්කවුන්ට් එකත් එක්ක ඇවිල්ලා බලන්න කොළඹ මෝටර් ෂෝ එකට. ඉතින් ගොඩක් හොඳ ෂෝරූම් එකක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහට ටූල් මෙතන තියෙනවා. මං හිතන්නේ 10000කට එහා 10000ක විතර කිට් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ වගේ ඉන්ඩස්ට්‍රියල් මට්ටමේ ටූල් සෙටුත් තියෙනවා. ඉතින් ඇවිල්ලා බලන්න..